ලංකාවේ තියෙන sand beach. ඔව්. ඔව්. මෙහි තමයි අර pebbles තියෙන ඒවා තියෙන්නේ. ඔව්. ඒ pebbles තියෙනවා. Pebbles නෙමෙයි pebbles. පොඩි ගල් කැට. කවුරුද දැරේ අප sands? ඉතින් අපි දැන් තව යන මග යන ගමන් දැන් කොහෙසන් ඉන්නේ? ඩෝවර් කිට්ටුව. ළඟයිනේ. ඉතින් අපි ඉතින් ගොඩක් දවල් වෙලා තමයි ගමන පටන් ගත්තේ. ට්‍රැෆික් ටිකක් සෙට් වුණා ඩාර්ට්ෆර්ඩ් ක්‍රොසින් හරියේදී. ඉතින් දැන් යන ගමන් අද නම් මේ මුදට බහිනවා කියලා යන්නේ. මේ ලෑස්ති වෙලා බලමු අපි ඉතින් ගිහිල්ලා මගදී වැස්සා දැන් නම් හොඳ වෙදර් එකක් තියෙනවා. බලමු ඉතින් අද අපේ යාළුවෝ දෙන්නෙකුත් දැන මේ ඉන්නේ තිලෝෂි මේ ඉන්නේ සුපුන් ඔයගොල්ලෝ දැකලා තියෙනවා මේ ඉන්නේ අපේ ඩ්‍රයිවර් මහත්තයා ඉතින් අපේ චූටි ආදි බබානේ මේ ඉතින් එහෙනම් අපි මෙහි බීච් කොහොමද කියලා පෙන්නන්න බීච් අපිට හරියම විසි කොච්චර ලස්සන බීච් ලංකාවේ තියෙනවද අපිට ඉතින් මෙහි වැඩි යන්න හම්බ වෙන්නේ නැහැ බීච් වලට අපි මේක ගොඩක් කාලෙකින් යනවා ඉතින් එහෙනම් ගිහිල්ලා බලමු කොහොමද කියලා नहीं अपने आदि अरे ये जंगल ही इधर अपने अंजलि इधर आना नहीं लम्बा ඔන්න ඉතින් ආයිබෝවන් කියලා ආදරෙන් සාදරෙන් අදත් අපේ channel එකට ඔයාලව පිළිගන්නවා. ඔන්න අපි ආවා එංගලන්තේ සාමාන්‍යයෙන් ලංකාවේ ටයිප් බීච් නෑනේ. මෙහි තියෙන්නේ ගොඩක් මේ පිපල්ස් බීච් ගල් කොන්ක්‍රීට් ගල් වගේ නිකන් කළු ගල් තියෙන බීච් ඉතින් සෑන්ඩ් බීච් එකට ආවා. කැම්බර් සෑන්ඩ්ස් වල අපි ඉන්නේ. ඉතින් ආදිගේ මේ ෆස්ට් බීච් එක්ස්පීරියන්ස් එක තමයි අද අපි ගන්න හදන්නේ. මොකද මේ ආදි මීට කලින් බීච් යන හම්බුනේ කීප සැරයක් මම හිතා ලංකාවෙත් කොවිඩ් කාලේනේ
ආදි හම්බුනේ ඒකින්ද ආදිට බීච් යන්න හම්බුනේ මෙහි අපි ලොවෙස්ටෝ බීච් ගියා ඊට පස්සේ තමයි මේ අද මේ ආයි බීච් එකට ආවේ එහෙනම් ඉතින් අපි යමු කැම්බර් සෑන්ඩ්ස් ආදි කොහෙද යන්නේ යන්කෝ බලන්න අම්නේ ආදි බීච් එකට චිකන් යනවා නේ වතුන් නැතුව ඔයා තව බර වැඩි කරනවා බෑග් එකේ මොකද අත්තේ ඒක නම් පුදුම හයික් එක යනවා එක තැන වටාතල් හයික් එකක් යන්න බෑ එරෙනවා බර වැඩිද තවත් එරෙනවා අරුණ නම් ගිහිල්ලා මම තාම එරිලා ඇස්වලින් දකින්න ලස්සන දැක්කා ඒ අමාරු කමක් නැහැ කියලා අර ටික පුදුම අමාරුවෙන් නැගගෙන ආවා හරිම පොඩි දුරක් තියන්නේ අර තියෙන කාපාක් ඉන්න එක මේ හරිම පොඩි දුරක් මම කෙලින් නගින්න තියෙන එක අමාරු නෑ යන්නේ එරෙනවනේ ඔව් එරෙන් ස්කෝප් වැලිය බෑ ලංකාවේ වගේ පන්සල් වල ඇස්වලට වැලි වීසි වෙනවා කියලා මගේ සංගාස් දෙක ගලවලා එයාට දාගත්තා. එයාගේ දෙක වාහනේ දාලා ඇවිත්. කමන්නේ පුතා දාන්න. මොනවද කන්නේ? nachos. ඔන්ලි උඹලා කෑමක් වෙනා. අපි අමත් දෙපයි. බොන්න? අපි බොන්නේ. අපි අමත් දෙපයි. try එක අද දන්නේ. මැද්දේ සංගමේ සභාපති. ඒවා. ආදි ඕන දෙයක් කන්න ආදි. චොක්ලට් කන්නේ. සිංහන් එපා මම. ඒ කටේ වැලි බං හිතලා. අන්න කටේ නගරවල තිබුණාද? ආයෙ පොඩ්ඩක් හිතලා බිම්බුම. මොකද කරන්නද දැන් නාන්න දන්නේ? ඒ ටයිප් එකට තවට ඇඳුම් ටිකක් හැලෙන්න ප්‍රශ්න නැහැ හලන්න. ඒ ලංකාව මුහුද ඈතට ගිහිල්ලා තින්නේ. ඒක නෑ මේ හරියට එනවලු. තව ටිකක් වෙලා යනකොට ඊට කලින් යන්න ඕනේ. ඔව් මෙහි තියෙන විශේෂත්වයක් තමයිනේ. උදේට මුහුද ගොඩාක් ඈතට යනවා. ඊට පස්සේ ලංකාව එච්චර නෑනේ. දැන් මේක අර සුනාමි ගිහිල්ලා වගේ පිටිපස්සට ගිහිල්ලානේ මුහුද. ඊට පස්සේ තමයි මේ පස්සට එන්නේ. හැබැයි මේක මේ හොඳ සෑන්ඩ්ස් බීච් එකක්. සෑන්ඩ්ස් විතරයි තියෙන්නේ. අයියෝ මේ ගොගල්ස් එක තියෙන්නේ වැලි නාලා තියෙන ආදි. Definitely want to go back to Sri Lanka. It's absolutely beautiful. We went to Hikkaduwa? Yeah, Hikkaduwa, yeah. On the beach and the night festival there, which I felt very privileged because there weren't many white people, so it was mainly Sri Lankan, and I just felt such an important visitor. It was lovely. They made me feel an important visitor. And you said that your bridesmaids are also from. And my bridesmaid is from Sri Lanka, Sri Lanka, Tashara Selvaraja. Wow. So yeah, so rest
rest in peace. Yeah. She died, Licia. So yeah, it's really sad. Yeah, but her ashes are up on the dunes, so she's close to here. Yeah. So yeah, but no, Sri Lanka's a fabulous place. I love it. Enjoy. Nice to have Oh yeah. Oh yeah. For how long? Like 3 weeks. Yeah. Our old family stay there. Yeah. No, that'd be great. And will you travel around? Yeah. That'd be lovely, wouldn't it? Oh, I must go back. Thank you very much. Thank you. මේ මුදේ තමයි ඉන්නේ නේ. මේක මෙහෙ UK වල ගොඩක් අපිට අර වාරකන් කියන සංකල්පය දකින්න පුළුවන්. මේක මොකද ගොඩාක් යාට කින් තියෙන්නේ. මේක තව හවස් වෙනකොට මේ ඉස්සරහට යනවා. මේ කියන්නේ ගොඩ බිම් පැත්තට ගොඩක් යනවා. අර තියෙන්නේ නිකන් වෙට් වෙච්ච ලයින් එකක් ඒ හරියට බලනවා ඇති. අර මොහොතේ නම් තැනින් කොඩි හිටවලා තියෙනවා. ඒක මම ලංකාවේදී දැකලා තියෙනවා. ඒ අර සේෆ්ටි නේද? සේෆ්ටි මේ මොනවාද ලිමිට් එක පෙන්නන්න. ඉතින් ඒ තැන් වලින් එහාට යන්න එපා කියලා වෙන්නේ. ඒ කියන්නේ ඒකද red and green flag පෙන්නන්න මේ හරිය මේ බලන්න රැලි වල වතුර තියෙන සැරට ලස්සට හැදිලා තියෙන හැටි ඒක නිකන් අර ලස්සන බිමක් වගේ. ලස්සට සිමෙන්ති වලින් හදලා තියෙන බිමක් වගේ එක තදයි. කකුලේ ඉතින් මේව කරන්න පුළුවන්. හැබැයි හරි කකුලට අමාරුයි. ගොඩක් කාලයක් තෙතට තියලා තියෙනවා. ගොඩක් කලකේ දැවලිසේ වතුර දිනනනේ. අය හවස වතුර දෙනවා රෑ පුරාටම වතුර තියෙනවා. හරි අපි දැන් කැච් අල්ලන්න පටන් ගමුද? කැච් අල්ලමුනේ බෝල් අල්ලමුද? මූද ඉස්සර ඔතනනේ දීපේ. කොහොද මූද? මේ හරිය මූද දීපේ. හවසට එහාට යනවා. ඉතින් ආදිගේ මේ ෆස්ට් ටයිම් තමයි බීච් එක ආදිට හරි සතුටුයි. ඉතින් ඇත්තටම ආදිගේ සතුට අපේ සතුට. ආදි වික්කන් ආවේ ඉතින් අපිට එක්කන් ඉන්න ඇත්තටම වෙලාවක් අපිට නෑ ලොකෝ ආදිය. ඉතින් හරි සතුටුයි. බලන්න ඉතින් මේ මුහුදේ අපි දැන් මං හිතන්නේ අර තියෙන්නේ අපි අර කන්ද හරිය වගේ තමයි මේ තිබ්බේ. දැන් ඉතින් මෙතනට ආවා. ආදි ඔයාලට මොකද හිතෙන්නේ කියලා යාළුවන්ට කියන්න. This is the end of the video. No, this is not the end of the video. You have to be in the video for another 30 minutes, 40 minutes, maybe 1 hour. Then now, that's happened. අපි දැන් මේ අතරේ දැන් මම හිතා කිලෝමීටරයක් විතර ඇවිදන් ඇවිල්ලා දිනවා අර.
දැන් මම ඔයගලන්ට පෙන්නන්නම් අපි ගොඩබිම ඉඳලා මුහුද පැත්තට කොච්චර ඉඳන් ඉන්නවද කියලා. දැන් ඔයගලන්ට මේ පේන මැප් එකේ මාක් කරලා තියෙන්නේ. දැන් අපි ඉන්න තැන. දැන් ඔයගලන්ට පේන ඇති ගොඩබිම තියෙන්නේ වගේ පිටිපස්සේ. ඒ ගොඩක් අර සුනාමියේ මුහුදට පිටිපස්සට ගිහිල්ලා වගේ දැවිදන් ඇවිල්ලා තියෙන ඉතින් අපිට මේක මැජික් තමයි. ඒකේ අපේ ලංකාවේ සුනාමියක අවස්ථාවකදී තමයි මේ වගේ මුහුද පස්සට යන්නේ නේ. ඉතින් අපි දැන් ලොකු ප්‍රමාණයක් මේ ලංකාවේ මිනිස්සු වගේ දැන් අපි මේ බෙදන්න හදන්නේ අක්කර ගානක් වෙන් කරගන්න හදන්නේ මුහුදෙන්. ඒතරම මේ අපි ගොඩක් දුරට ඇවිල්ලා ඉන්නේ මේ මුහුද මැදට. ඉතින් තාම ලෙවල් එකේ වතුර ගිහලා නැහැ. ඉතින් තවත් ගොඩක් පස්සට අපි යන්නත් ඕන. හරිම මේ බුල් එක රිදෙනවා මේ ස්ටෑන්ඩින් වුණාට අර ගොඩක් ගල් වෙලා අර වේව්ස් වලට ගැටි හැදිලා ඒ උඩ කකුල දින හරියට රිදෙනවා. ඔක තමයි ඉතින් කැම්පස් සෑන්ඩ් එකට එනවා නම් අපි ආවේ මේ ඩැට්ෆර්ඩ් ප්‍රොෆින් එක පැත්තෙන් ඇවිල්ලා M25 M20 හරහා තමයි ආවේ. ඉතින් මම මැප් එක දාන්නම්. ඉතින් ලන්ඩන් ඉඳලා එන කෙනෙක්ට සාමාන්‍යයෙන් පැය එකමාරක් වගේ ඇතුළත ඉන්න පුළුවන්. ලංකාවේ බීච් ෆීලින් එක ගන්න පුළුවන් තරක් තමයි කැම්පස් සෑන්ඩ්ස් කියන්නේ. ඉතින් මේ හරිම වටිනවා. මොකද ගොඩක් තැන්වල මම කිව්වේ මෙහි අර මේ වගේ මේ වැලි බීච් හරි අඩුයිනේ. ඉතින් ඒක ලොකු හොඳ එක්ස්පීරියන්ස් එකක් එංගලන්තේ වැලි සෑන්ඩ්ස් බීච් හොයන කෙනෙක්. මේ අපි ආදිත් ඇවිදා යනවා. ඒ කරේ තියාගෙන ඒ ප්‍රංශ වෙන්න ප්‍රංශ ප්‍රංශේ මචං වලාකුළු වලින් වැහිලා ගියා. ප්‍රංශ වෙනවා මෙතනට. ප්‍රංශේ දැන් සිරාවට මේ අපි දැන් මේ බීච් එක නෙමෙයි මීට එහා බීච් එක තියෙන ඩෝ බීච් එක. ඩෝ වල ඉඳලා තමයි යුරෝ ටනල් එක තියෙන්නේ. කෙලිම ප්‍රංශෙට යුරෝ ටනල් එක තියෙන්නේ ඩෝව. අපි එනකොට දැක්ක යුරෝ ට්‍රේන් එක යුරෝ ටනල් එක through යන ට්‍රේන් එක මේ කෙලිම ඩෝ බීච් එකේ ඉඳලා තමයි මේ ප්‍රංශෙට තියෙන්නේ. ඒක තමයි ප්‍රංශෙට ළඟම ගොඩබිම් දෙක යාවෙන තැන කිලෝමීටර්. මේ පේනවනේ අර චූටි වඳුරු පැටියෙක් ගෙල්ලලා ඉන්නා වගේ අම්මගේ. ඕ ආදි ස්විමින් කරන්න නෑ ස්විමින් කරන්නකෝ. පොඩ්ඩක් ගැටෙනවා වගේ ආදි වල. ඉතින් ඔන්න අපි දැන් නාලා ඉවර වෙලා මේ ආවා. මෙතන ෆැසිලිටිස් හදලා තියෙනවා එන අයට පාකින් එක්කම මේ ඇවිල්ලා මුහුද නාලා වැලි නාලා ඇවිල්ලා මෙතන පොඩ්ඩක් පිරිසිදු වෙලා වතුර සප්ලයි කරලා තියෙනවා. එතකොට මේ අපිට වොෂ් එකක් දාගෙන වැලි එහෙම අයින් කරගෙන ක්ලීන් වෙලා අපහු වාහනේ යන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ෆැසිලිටිස් හදලා තියෙනවා. ලංකාවේ තියෙන හැදෙනවා නම් හොඳයි. සමහර තැන්වල විතරනේ අපි දැකලා තියෙන්නේ. ඉතින් අපිට හරියට මතක් කරනවා ලංකාවේ බීච් වල අපි මේ ගිය ගමන් මේවා හරියට මිසින්. ඉතින් මේ වගේ වැලි තියෙන මේ බීච් එකක් හම්බුනේ හුඟ කාලෙකින්. ආසයි. හොඳ ට්‍රිප් එකක්. අපි එන්ජොයි කළා. ගොඩක් Adi pa me. Adi. Cheeseburger or plain burger? The plain one. No worries. Anything else? That's it. $6.95. Burger එක කලින් වගේ. burger හදනවා. ඕකෙන් තව එකක් ගමු. එන්න කරගෙන. Yeah, right. Yeah. There you are. Cheers. Thank you, mate. All right, thank you very much. Bye.